කන්න කප් එකක් තාම මේක හදනවා. ඒක හිතුව තරම් ලේසි වැඩක් නෙවෙයි. 4-5,000ක් හදනකොට. ඉන්න පුළුවන් අයට පොලිමෙන් ගිහිල්ලා අපිට ඒක තාම හිතා ගන්න බෑ කොහොමද කරන්නේ. එකක් ඔබ වෙනුවෙන්ම තමයි අපි ලේස්ති කරන්නේ. ඒක නිසා දැන් අපි ඔව්, දැන් ඔබ නොඉවසිල්ලෙන් බලා සිටි මෙතෙක් වෙලා ප්‍රමාදයට හේතු එතුම් තවත් නොබෝ වෙලාවකින් ඔබේ ඔය සුරතට මට චන්ද්‍රලාල් මැතිතුමාගේ මේ සංකල්පයක්. එතුමා අර ඔය ටිකක් දෙන්න පුතේ. ඔබට විෂයාකාරව ලොකු අයට විතරයි. උදාගේ පොල් තෙල් එක. ටක් ගාලා පොල් තෙල් එක. මේකටත් දාන්න පොල් තෙල්. මේ පොල් තෙල් කට්ටනේ. පොල් තෙල් දාන්න මෙන්න. නැත්තම් දෙන්නේ නෑ. බබා කොහෙද? ආ මහත්තයා. මම කට්ටනේ. පොල් තෙල් නේ. බොන්නේ නේ. මේ පොල් තෙල්. මේ මහත්තයාගේද? මෙන්න මේකටත් දෙන්න ටක් ගාලා. ලංකාවේ ප්‍රථම වතාවට මෙම සංකල්පයක් මෙතුමා එතුමා පරිත්‍යාග කරන වැඩිපහන් ඉටිපන්දම්. දෙන්නේ නෑ පුතේ පොලිමේ ඉන්න පොලිමේ ඉන්න. හරි..